ඉතින් බෙන් 10 ඔරලෝසුවට සමාන බල ඇති ඔරලෝසුවක් බවට හෙළි වී ඇත. ඉතින් ජනුක්ස් බ්‍රෝ අතේ බැඳන් ඉන්න ඔරලෝසුව ඔයගොල්ලන්ට පේනවා මෙතනදී. එතනිනුත් කොළ පාට දිස්නයක් යන්නේ. ඔයගොල්ලන්ට මෙතනින් තේරෙන්නේ නැද්ද මෙතන මොකක් හරි වෙනවා කියලා? හැබැයි ඇස් දෙකේ නම් රතු පාටින් යන්නේ. මොකක් හරි මික්ස් වෙලත් දන්නේ ආයෙමත් UNP JVP. ඉතින් ඕගොල්ලෝ දැකලා ඇති චනුක්ස් බ්‍රෝ බෙල්ල වටේ දාන් ඉන්නා පොඩි ගැජට් එකක්. ඔයගොල්ලෝ හිතන්නේ මොකක් ජීවීන් එක්ක මේ සම්බන්ධතාවය පවත්වා ගන්න. ඔයගොල්ලෝ හිතන්නේත් මං හිතන දේම නම් ඒක ඔහු යූස් කරන්නේ පිටසක් වලින්ට කතා කරන්න. කමියුනිකේෂන්. ඉතින් ඔයගොල්ලෝ බලන්න චනුක්ස් බ්‍රෝ කියන එකේ බ්‍රෝ කෑල්ල අනිත් පැත්තට හරවලා. ඕබ් කියලා එන්නේ. ORB. ඕබ් කියන එකේ තේරුම මොකද්ද? අපි Google කරලා බලමු. ඕබ් මීනිං කියන එකේ තේරුම මොකද්ද? අපි Google කරලා බලමු. ඔව්. සර්ච් කරලා තියෙනවා බලන්න. චනුක්ස් බ්‍රෝ හිළුවේ, චනුක්ස් බ්‍රෝ ලීක්ස් පිච්, චනුක්ස් බ්‍රෝ ලීක්ස්, චනුක්ස් බ්‍රෝ හොට්. ඌ සර්ච් කරලා තියෙන්නේ. ඕබ් මීනිං. අඩෝ. ඕබ් එකේ මෙතන තියෙනවා ලිටරරි මීනිං එක. A celestial body. A celestial body කියන්නේ පෘථිවියෙන් එළියේ, ඒ කිව්වේ පිටසක් වල මොනවා හරි දෙයක්. අපේ ලෝකෙ වෙන්න බෑ. ඉතින් මෙතනින් ඔයගොන්ට ඔප්පු වෙනවා නේද? චනුක්ස් බ්‍රෝ කියන්නේ මේ ලෝකෙ කෙනෙක් නෙවෙයි. කවුද බං ඒක එඩිට් කරේ? අම්මෝ. ඒ කෝ කෝණි කියලා දාලා මේ දාලා ඇස් දාලා.